Welcome to my channel. ඉතින් gorgeous lady මගේ YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. ඉතින් gorgeous lady මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම ගිහිල්ලා gorgeous lady මගේ YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා ලස්සන වෙන්නේ මාත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් මම අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ teenage skin එකක් කොහොමද මේන්ටේන් කරන්න. එහෙම නැත්නම් ආරක බලා ගන්න කියලා දෙන්න තමයි මං හිතුවේ. මොකද ටීනේජ් කියන්නේ අපි 13 to 19. ඒ කියන්නේ වයස අවුරුදු 13 ඉඳලා 19 කාලේ තමයි අපි ටීනේජ් කියන්නේ. මේ කාලේ පාසල් යන කාලේ අපේ ස්කින් එක ගැන අපි හිතන්නේ නැහැ. ඒ වගේම අපි පාඩම් වැඩ කරද්දී අපිට ස්ට්‍රෙස් එක ඇති වෙද්දී අපේ ස්කින් එකට ඒක ගොඩක් බලපානවා. එතකොට කුණු දූවිලි වලින් අපේ ස්කින් එක ඩැමේජ් වෙන ඉඩ කඩ වැඩි. අවුරශ්මියෙන් අපේ ස්කින් එක ඩැමේජ් වෙන ඉඩ කඩ වැඩි. ඉතින් මේ දේවල් එක්ක අපේ ඉගෙනීම් කටයුතුත් එක්ක ස්කින් එක රැක බලා ගන්න මේ ටීනේජර්ස්ලට ගොඩාක්ම අතපසු වෙනවා. ඉතින් මම කියන්නේ නැහැ ලොකු රූටින් එකක් තියාගන්න ඕනේ අධ්‍යාපනයේ පැත්තක තියලා අපි ස්කින් එකට මුල් තැන දෙන්න ඕනේ කියලා නෙමෙයි මම කියන්නේ. නමුත් පිරිසිදුවට අපි හැමෝම ආසයිනේ ලස්සනට ඉන්න. ඉතින් ටීනේජර්ස්ලා තමයි ගොඩක්ම බලන්නේ කොහොමද අපි ස්කින් එක රැකගන්නේ කියලාත්. මොකද එයාලට ප්‍රශ්න එනවා ස්කින් එකට වැඩි. ඉතින් ඒකෙහිඳ එයාලට ගොඩක් ලේසි දේවල් තමයි මම ටිප්ස් විදියට අරගෙන ආවේ කියලා දෙන්න ඕනේ කියලා. ඉතින් එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද ඔයාලගේ ස්කින් එක රැකගන්න මම ගෙනල්ලා තියෙන ටිප්. පළවෙනි දේ තමයි අපි හැමෝම කරනවා වගේ ක්ලෙන්ස් කරන එක. ඉතින් ක්ලෙන්ස් කරනවා කියන්නේ අපේ ස්කින් එක ගැඹුරින් පිරිසිදු කිරීමක්. ඉතින් ඩීප් ක්ලෙන්ස් කරනවා නම් හොඳයි. මොකද අවුරශ්මියෙන් කුණු දූවිලි වලින් ස්කින් එක ඩැමේජ් වෙන හින්දා. විශේෂයෙන්ම කියන්න ඕනේ ඔයිලි ස්කින් එකක් තියෙන කෙනෙක් ෆෝමින් ෆේස් වොෂ් එකක් හරි ජෙල් ටයිප් ෆේස් වොෂ් එකක් හරි තමයි යූස් කරන්න ඕනේ. ඩ්‍රයි ස්කින් එකක් තියෙන කෙනෙක් මිල්කි ක්ලෙන්ස් එකක් හෝ මොයිස්චරයිස් එකක් තමයි යූස් කරන්න ඕනේ. දෙවෙනි කාරණාව තමයි ටීනේජර්ස්ලා මේකප් එක නින්දට යන එක ඊටාම නරක පුරුද්දක් කියලා තමයි ගොඩාක් සම්බන්ධ වෛද්‍යවරුන් සඳහන් කරන්නේ. මේ අපේ රටේ නම් ගොඩාක් පාසල් යන වයසේ දරුවන් මේකප් පාවිච්චි කරන්නේ නැති වුණත් පිට රටවල් වල ගොඩාක් මේකප් පාවිච්චි කරනවා පාසල් යන්න උනත්. ඉතින් එතකොට මේකප් එක්ක අපි නින්දට යන එක ගොඩාක්ම හොඳ නැති දෙයක් වෙනවා. මොකද අපේ ස්කින් එක රැට තමයි හොඳට පෝෂණය සපයන්නේ. ඉතින් ඒකින්ද අපේ සම නිදහසේ තියෙන රැට අපි නිදා ගන්න යනකොට ඒකින්ද මේ මේකප් එක නින්දට යන්න එපා කියනවා. හොඳින් මේකප් ඉවත් කරන වයිප්ස් වලින් හරි එහෙම නැත්නම් මේකප් රිමූවර් එකකින් හරි හොඳින් මේකප් ඉවත් කරගෙන නින්දට යන්න කියලා තමයි සඳහන් කරන්නේ. තුන්වෙනි කාරණාව තමයි අපේ ස්කින් එකේ ඔයිල් කන්ට්‍රෝල් කරන එක. ඔයිල් කන්ට්‍රෝල් කරනවා කියන්නේ අධික තෙල් සහිත සමක් නම් අනිවාර්යයෙන්ම ටීනේජර්ස්ලාට පුළුවන් ඒකට තියෙන වයිබ්ස් එහෙම නැත්නම් ටිෂුස් පාවිච්චි කර විශේෂඥ වෛද්‍යවරුන් සඳහන් කරන්නේ සැලිසිලික් ඇසිඩ් අඩංගු ක්ලෙන්ස් එකක් භාවිතා කරන එක සහ සැලිසිලික් ඇසිඩ් අඩංගු ප්‍රොඩක්ට්ස් භාවිතා කරන එක ටීනේජර්ස්ලාට ගොඩාක් හොඳයි කියලා. අධික තෙල් සහිත සමක් තියෙනවා නම් ඕනේ මයිල්ඩ් ස්ක්‍රබ් එකක්. එහෙම නැත්නම් DIY ස්ක්‍රබ් තමයි ඔයාලා පාවිච්චි කරන්න ඕනේ. නමුත් ඇක්නි ප්‍රෝන් ස්කින් එකක් නම් අනිවාර්යයෙන්ම ස්ක්‍රබ් කරන එක කරන්න එපා. මොකද අපේ ස්කින් එකට ඒක අපි තදින් ඇතිලීමක් කරද්දී ඒ ඇක්නි තත්ත්වයන් තුවාල වෙලා මූණේ කැලල් ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒකින්ද අනිවාර්යයෙන්ම ස්ක්‍රබ් කරන්න. ඔයාගේ ස්කින් එක නෝමල් ස්කින් එකක් නම් අනිවාර්යයෙන්ම මයිල්ඩ් ස්ක්‍රබ් එකක් හරි DIY ස්ක්‍රබ් එකක් හරි පාවිච්චි කරන්න. ඊළඟ කාරණාව තමයි මේ ටීනේජර්ස්ලට අධික කුරුලෑ සහිත සමක් තියනවා නම් අනිවාර්යයෙන්ම වෛද්‍ය ප්‍රතිකාර ලබා ගන්න. සුව නොවන කුරුලෑ තත්ත්වයන් සහ අඩ කුරුලෑවක් අල්ලද්දි රිදෙනවා නම් මේ කුරුලෑ කැලල් ගොඩක් කාලයක් ගිහිල්ලත් සුව වෙන්නේ නැතිනම් ඔයාලා අනිවාර්යයෙන්ම වෛද්‍ය ප්‍රතිකාර වලට යොමු වෙන්නම ඕනේ. එහෙම නැතුව සාමාන්‍ය විදියට කුරුලෑ තත්ත්වයන් තියෙනවා නම් සාමාන්‍ය විදියට කුරුලෑ එකක් දෙකක් වගේ එනවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම ක්ලෙන්ස් එකක්, ටෝන එකක්, ඒ වගේම මෙඩිකේටඩ් ජෙල් එකක් යූස් කරන එක තමයි ගොඩාක්ම හොඳ. අනිවාර්යයෙන්ම
පාටි එකකට එහෙම නැත්නම් ඔයාලට එදිනෙදා ගමනකට සාමාන්‍ය විදියට normal makeup හරි කරනවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම මේ makeup items ඔයා විතරක් පාවිච්චි කරන්න. තව කෙනෙක් එක්ක යාළුවෙක් ඉල්ලුවත් මිත්‍රකම් ඇතුව මේවා ෂෙයා කරගන්න එපා කියලා කියන්නේ. මොකද අපේ සම විවිධයිනේ. ඉතින් අපිට තියෙන ගැටලුව නෙමෙයි අනිත් කෙනාට තියෙන්නේ. අනිත් කෙනාට සුව නොවන ඇක්නි තත්ත්වයක් තිබිලා ඒ කෙනා අපේ මේකප් එකක් පාවිච්චි කරලා විශේෂයෙන්ම අපේ beauty blenders ඒ වගේ දේවල් එහෙම නැත්නම් අපේ foundation එක එයාලා මේ විදිහට මූණේ foundation stick එක ගෑවොත් ඒ ගාලා අපි ඒක ගෑවොත් අපිටත් ඒ තත්ත්වය නැති වෙන්න බොහෝ ඉඩකඩ වැඩි. ඉතින් ඒකින්ද අනිවාර්යයෙන්ම මේකප් පාවිච්චි කරනවා නම් තමන් personal makeup items තියාගන්න, තවත් අයත් එක්ක share කරගන්න. මූණ සෝදන්න කලින් හත් දෙක පිරිසිදු කරගෙන ඉන්න ඕනේ. එහෙම නැතුව අපි ඒ හත් දෙකෙන්ම අපේ මූණ සේදුවොත් අපේ ස්කින් එකට තව තවත් බැක්ටීරියාවන් තමයි ඇතුල් වෙන්නේ. එතකොට තමයි අපිට ඇක්නි පිම්පල්ස් වැනි තත්ත්වයන් ඇතිවීම ඉඩකඩ වැඩි වෙන්නේ. ඉතින් ඒකින්ද ඔයාලා මුලින්ම කරන්න ඕනේ ගෙදර ආපු ගමන්ම ඔයාලගේ අත් පිරිසිදු කරගන්න එක. ගෙදර ආවත් පාසලේදී වුණත් ඔයාලගේ ආරක්ෂාවට අනිවාර්යයෙන්ම අත් පිරිසිදු කරගෙන තියාගන්න එක ගොඩාක් වැදගත් වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ටීනේජර්ස්ලට කොහොමද ස්කින් එක රැක බලා ගන්න කියලා ටිප්ස් මම අරගෙන ආවේ. මොකද තමන්ගේ ස්කින් එක අනුව තමන්ට පුළුවන් දැන් ප්‍රොඩක්ට්ස් තෝරගන්න සහ තමන්ට ඇක්නි තත්ත්වයන් තියෙනවා නම් ඒවට සුදුසු වෛද්‍යවරයෙක් තෝරාගෙන ඒවට ප්‍රතිකාර ලබා ගන්න. ඉතින් මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට කැමති වෙන්නේ නැති කියලා. වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් ලස්සන වෙන වීඩියෝ එකක් අරගෙන එනකන් ගිහින් එන්න.